කාදරෙන් පිළිගන්නවා Gaming Tours YouTube channel එකට. ඉතින් අද අපි කතා කරමු කොහොමද Portable OBS version එකක් හදාගන්න කියලා. ඉතින් මේ Portable OBS version එක හදාගන්න එකේ වැදගත්කම තියෙන්නේ low end PC වලින් stream කරන streamersලට. මොකද තමයි මේ Portable version එකෙන් ඔයගොල්ලන්ගේ PC එකේ resources ගොඩක් use වෙන්නේ නැහැ. normal version එකේ තරම් ඔයගොල්ලන්ගේ PC එකේ resources processor එක ඒ වගේම VGA ගොඩක් use වෙන්නේ නැහැ මේ portable version එකෙන්. ඉතින් මේක OBS එකෙන් හදාගන්න පුළුවන් ඔයගලන්ට ගොඩක් ලොකු වෙලාවක් යනකොට හරිම පොඩි වෙලාවකදී මේ OBS portable version එක හදාගන්න පුළුවන්. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම කරන් තියෙන්නේ ඔයගොල්ලෝ යන්න ඕනේ OBS website එකට. මෙන්න Google එකේ OBS කියලා search කරන්න. OBS කියලා search කරාට පස්සේ ඔයගලන්ට මුලින්ම එනවා මෙන්න මේ website එක. obsproject.com කියන website එක තමයි ඔයගොල්ලෝ යන්න ඕනේ. obsproject.com එකට ගියාට පස්සේ මෙතන ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම පෙන්නනවා Windows Mac OS කියලා link තුනක්. මේ link තුනෙන් ඔයගොල්ලන්ට පුළුවන් OBS Studio කියන software එක download කරගන්න. ඒත් අපිට ඕනේ software එක නෙමෙයි අපි මේක download කරන්නේ zip file එක. ඉතින් මේ zip file එක download කරගන්න ඔයගොල්ලන්ට මෙන්න මේ download කියන menu එකට යන්න ඕනේ. menu bar එකේ තියෙනවා download කියලා option එක. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන උඩින් download option තුනක්. පල්ලෙහාට ගියාට පස්සේ ඔයගොල්ලන්ට download installer, download bitrate. මෙන්න මෙතන තියෙනවා තුන්වෙනි option එක download zip file කියලා. ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ download zip file කියන එක දෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ zip file එක මෙන්න මෙතනින් download වෙනවා. ඉතින් MB 140ක් වගේ පොඩි MB ප්‍රමාණයක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මම දැනටම මේකේ zip file එක download කරලා තියෙන හින්දා මම මේ zip file එක අපෝ download කරන්න යන්නේ නැහැ. මේකදී මම ඒක cancel කරනවා. ඔයගොල්ලෝ download කරලා ඉවරනාට පස්සේ open කරගන්න ඔයගොල්ලන්ගේ zip file එක. zip file එක මෙන්න මෙහෙම තමයි පෙන්වන්නේ. OBS Studio 28.0.1 full x64.zip කියලා තමයි පෙන්වන්නේ. ඉතින් මේ zip file එක right click කරලා extract all දුන්නාට පස්සේ ඔයගලන්ට මේ zip file එක extract කරගන්න පුළුවන්. ඉතින් මම මේක extract කරලා තියෙන නිසා මම මේක ආපහු extract කරන්න යන්නේ නැහැ. ඔයගොල්ලෝ මේ folder එක extract කරාට පස්සේ folder එක ඇතුළට යන්න. folder එක ඇතුළට ගියාට පස්සේ මෙතන folders හතරක් පෙන්නනවා. ඔයගොල්ලෝ extract කරගත්තට පස්සේ මේ zip file එක මෙන්න මේ OBS Studio 28.1.1 full x64 කියලා මේ තියෙන file folder එක ඇතුළට යන්න. ඉතින් folder එක ඇතුළට ගියාට පස්සේ ඔයගලන්ට පෙන්නනවා මෙන්න මේ වගේ folders හතරක්. folders හතර තියෙන්නේ bin, config, data, OBS plugins කියලා. ඉතින් මේ bin එක ඇතුළට ගිහිල්ලා ඔයගොල්ලෝ මේ 64 bit කියන එක ගියාට පස්සේ ඔයගලන්ට පල්ලෙහාට scroll කරද්දී OBS 64.exe කියලා application file එකක් හම්බෙනවා. ඉතින් මේ ඔයගොල්ලෝ මේ application එක open කරොත් open වෙන්නේ ඔයගොල්ලන්ගේ දැන් තියෙන version එක. OBS software එක දැන්ටමත් install කරලා තියෙනවා නම් ඒක තමයි open වෙන්නේ. එහෙම නැත්නම් install කරලා නැත්නම් open වෙන්නේ normal software එක. portable version එක නෙමෙයි. අපි මෙතනින් පස්සේ තමයි portable version එක හදාගන්න යන්නේ. ඔයගොල්ලෝ අපස්සට එන්න මුලින්ම මෙන්න මේ ෆයිල් හතර folders හතර තියෙන තැනට ආවට පස්සේ ඔයගොල්ලෝ right click කරලා new text document එකක් ගන්න. මෙන්න මේ විදිහට new text document එකක් එතනින් open කරගන්න. ඊට පස්සේ ඒක rename කරන්න portable mod කියලා එක rename කරගන්න. portable mod.txt කියලා තමයි දැන් අපේ file එක text document එක rename කරලා තියෙන්නේ. මතක තියාගන්න මේ portable mod.txt file එක ඇතුළේ මේ text document එක ඇතුළේ අපි මුකුත් type කරන්නේ නැහැ. අඩුම තරමේ මුකුත් code කැලලක්වත් full stop mark එකක්වත් මුකුත් තියන්නේ නැහැ. නිකම් empty portable mod.txt කියන file එක විතරයි අපි හදන්නේ. ඒක හදාගත්තට පස්සේ දැන් අපි
portable mode එක හදාගෙන ඉවරයි. හරි සරල විදිහට මේක හදාගන්න තියෙන්නේ මොකද මේක open source software එකක්. ඔයගොල්ලන්ගේ source file එක සම්පූර්ණ source file ටික මෙතන තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති මේ කෙම්ම තමයි Streamlabs OBS කියන software එකත් හදලා දෙන්නේ. ඒකේ premium version එකක් තියෙනවානේ. ඒ වගේ තමයි ඒකේ free version free and open source software එක තමයි මේ OBS Studio කියලා කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ දැන් මෙතනින් portable mode එක දැන් හදාගෙන ඉවරයි. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ bin එකට ගිහිල්ලා 64 bit scroll කරන්න පල්ලෙහාට ඊට පස්සේ තියෙනවා මෙතන OBS 64.exe කියලා. මතක ඇති කලින් open කරද්දි මම කිව්වා මේකෙන් open වෙන්නේ normal application එක කියලා. දැන් අපි හදාගෙන තියෙන්නේ OBS portable mode එකක්. දැන් මේක open කරත් ඔයගොල්ලන්ට open වෙන්නේ අලුත් OBS portable mode එකේ තියෙන interface එක. මේ විදිහට අපි double click කරලා open කරගමු. මම දැන්ටමත් portable එකක් වෙනම මගේ තියෙන හින්දා මේකේ ඒකම තමයි open වෙන්නේ. හැබැයි ඔයගලන්ට එහෙම අවුලක් නැහැ. මේක ඔයගලන්ට පෙන්වන්නම්. මෙන්න මෙතන උඩ ඔයගලන්ට පෙන්වනවා මෙතන OBS 28.0.1 කියලා උඩම title bar එකේ තියෙනවා. menu bar එකට උඩින් ඔයගලන්ට පෙන්වනවා මෙන්න මෙතන portable mode කියලා. මෙන්න මේ portable mode කියලා පෙන්නනවා නම් ඔයගොල්ලෝ හරියටම මේ වැඩේ කරලා කියලා තමයි ඒකෙන් අදහස් වෙන්නේ. හරි. දැන් ඔයගොල්ලන් ගාවත් තියෙනවා OBS portable mode software එක. ඉතින් portable mode එක ගැන මම කලින් කිව්වා මේක low resources use වෙන්නේ low end PC වලින් stream කරන streamers ලට මේක ගොඩක් වැදගත් දෙයක්. මොකද lag වෙන්නේ නැතුව game එකක් play කරගන්න ගොඩක් වැදගත් වෙනවා මේ portable mode එක. ඉතින් ඒ වගේම තව ටිප් එකක් දෙන්නම් portable mode එක use කරන low end PC streamers ලට කියන්න තියෙන්නේ ඔයගොල්ලෝ මෙන්න මේ මෙතන sources කියන තැන මෙන්න මෙතන මේ sources කියලා තියෙන්නේ. මෙන්න මේ source අඩුවෙන් use කරනවා නම් ඔයගොල්ලන්ගේ stream performance එක ඔයගොල්ලන්ගේ game එක lag වෙන්නේ නැතුව කිසිම අවුලක් නැතුව stream කරගන්න පුළුවන්. ඒ කියන්නේ cam එක use කරනවා නම් ඔයගොල්ලන්ගේ අනිත් දේවල් ඒ කියන්නේ all Streamlabs හරි stream element වලින් හරි මෙන්න like කරනකොට notification යනවා වගේ හදලා තියෙනවා නම් මේ දේවල් දැනට අයින් කරලා තියාගන්න. ඔයගොල්ලන් cam එකයි ඔයගොල්ලන් gameplay එකයි හොඳ විදිහට stream කරන්න පුළුවන් මෙන්න මේ portable mode එකෙන් කිසිම lag issue එකක් එන්නේ නැතිව. අද වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද OBS version එකේ portable mode එකක් අපි හදාගන්නේ කියන එක ගැන. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකනොත් මේ වගේ ගොඩක් වැදගත් දෙයක් ගැන කතා කරමු. එහෙනම් ඉල්ලන්න